හලෝ කොහොමද හැමෝටම? මේ තියෙන්නේ අපේ 650 කලවන් සීට්ටුවේ 12 කොටන් 6යි 6 බෙඩ් ෂීට් සෙට් එක. මේකෙන් බෙඩ් ෂීට් තුනක් හම්බ වෙනවා. බෙඩ් ෂීට් තුනයි මෙන්න මේ වගේ පහේ බෝතල් හතරක් ෆ්‍රී හම්බ වෙනවා. ලංකාවේ ඕනම තැනක ඩෙලිවරි ෆ්‍රී. මේ තියෙන 650 කලවන් සීට්ටුවට යන බොකුටු පිඟන් සෙට් එක. මේකෙන් බොකුටු පිඟන් 12යි කප් ඔන්ලි ටී කප් 6ක් ෆ්‍රී හම්බ වෙනවා. ඒකත් ලංකාවේ ඕනම තැනක ඩෙලිවරි එක ෆ්‍රී. මේ තියෙන්නේ 6යි 6 යුනිප්ලාසා කියන ලාච්චු කබඩ් එක. මේක මාසෙට 650යි මාස 12යි. ඒකට ෆ්‍රී හම්බ වෙනවා සපත්තු රැක් එකක්, තට්ටු හතර සපත්තු රැක් එකක් හම්බ වෙනවා ප්ලාස්ටික් එක. මේ තියෙන්නේ කිචන් රැක් එක මාස්ටර් එක. ඒකට ෆ්‍රී හම්බ වෙනවා තට්ටු හතර එළවලු රැක් එකක්. ඒකත් ලංකාවේ ඕනම තැනකට ඩෙලිවරි එක ෆ්‍රී. මාසෙට 650යි මාස 12යි. මේ කබඩ් එකත් ලංකාවේ ඕනම තැනකට ඩෙලිවරි ෆ්‍රී මාසෙට 650යි මාස 12යි. මෙතන තියෙන්නේ අපේ සීටු සාම්පල් විදිහට යන කප් ඔන්ලි, ඒ කියන්නේ මේ තියෙන්නේ කප් ඔන්ලි කප් 24 සාම්පල් සෙට් එක. මේකට මේ වගේ අඬු කෝප්ප 24ක් හම්බ වෙනවා. මෙන්න මේ වගේ අඬු කෝප්ප 24ක් හම්බ වෙනවා. ඒකට ට්‍රේ එකක් ෆ්‍රී හම්බ වෙනවා. මේ වගේ බකට් එකක් ෆ්‍රී හම්බ වෙනවා. ලංකාවේ ඕනම තැනකට ඩෙලිවරි කරනවා. ඩෙලිවරි එක ෆ්‍රී. වාරිකය වෙන්නේ මාසෙට 500යි මාස 12යි. ගොඩක් අය මෙන්න මේ ටී කප් සෙට් එක ගැන අහලා තිබ්බා. මේක 1800ක් වෙනවා. ලංකාවේ ඕනම තැනකට ඩෙලිවරි කරනවා. ඩෙලිවරි චාර්ජ් එක රුපියල් 350යි. ඒකේ තමයි මෙන්න මේ වගේ ඩිසයින් ඔයාලට ගන්න පුළුවන්.